අද මම වලත් එක අන්බොක්ස් කරන්න ඇවිල්ලා තියෙන්නේ humidify එක. වලට පේනවා ඇති. ඉතින් අපි බොක්ස් එක ගැන නම් වැඩි දෙයක් කතා කරන්නේ නැහැ. මේකේ තියෙනවා product name little y humidifier. මේකේ water capacity එක මිලිලීටර් 250යි. spray time 6 hours. rated voltage 5 voltage. light time always on. rated power 1.5 to 2 volts. input interface එක micro USB. excessive stand එකක් තියෙනවා. product size එකක් තියෙනවා. ඊට පස්සේ operation instruction ඒ ටික තමයි තියෙන්නේ. අතන මේක වැඩක් නැහැ. දැන් ඉතින් කෙලින්ම humidifier එක unbox කරමු. මෙන්න තියෙනවා අපේ humidifier එක. ඔයාලට පේන ඇති හරිම ලස්සන බූටි humidifier එකක්. මේක නම් වැඩක් නැහැ. ඊපස්සේ තියෙනවා user manual. ඒවත් වැඩක් නැහැ. ඊට පස්සේ box එක තියෙනවා. මේ විදිහට තමයි humidifier එක එන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන USB micro USB එකක් තමයි දෙන්නේ. මෙතන USB port එකකුත් තියෙනවා උඩ. මේකට වතුර දාන්න තියෙන්නේ එහෙම ඕපන් කරලා. ඔයාලට පේනවා ඇති. මෙන්න තියෙනවා අපේ charger එක. මේක තමයි charger එක ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට මෙන්න තමයි charger එක plug කරගන්න තියෙන්නේ. charger ගහලා මේක අපේ USB power dock එකට ගහපුවාම හරියනවා. මෙතන power button එකකුත් ඇවිල්ලා තියෙනවා. I think මේ ගැන නම් කතා කරන්න තියෙන්නේ. අපි දැන් මේක ටෙස්ට් කරලා බලමු. දැන් ඉතින් අපි මේක ටෙස්ට් කරන්න තමයි යන්නේ. ඉතින් මම මේ විදිහට ඕපන් කරගත්තා. ඊට මම ගා තියෙනවා වතුර. මේ විදිහට මේකට දාගන්න ඕනේ. කටමට්ටකම දාගන්න එපා. මේ වගේ ප්‍රමාණයකට දාගෙන මේක අපි වහගන්න ඕනේ. වහගත්තට පස්සේ මෙහෙම කේබල් එක අරගෙන ඔයාලට පේනවද දන්නේ මේ විදිහට මේකට ප්ලග් කරගන්න ඕනේ. ප්ලග් කරාට පස්සේ මේ USB type එක අරගෙන මේක ප්ලග් කරගන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මේක ලස්සනට ලයිට් එකක් පත්වලා ඔන් වෙනවා. ඊට පස්සේ මෙහෙම power button එක ඔබපු ගමන් පේන ඇති ලස්සනට දුම දාන්න පටන් ගන්නවා. ඇත්තටම මේක හරිම ලස්සනයි. ඔයාලා මේක මේ මුලින්ම ප්ලග් කරද්දී විනාඩි 2-3කට පස්සේ තමයි දුම දාන්න පටන් ගන්නෙ. ඊට පස්සේ මේ වගේ හරියටම දුමෙන් පටන් ගන්නවා. මේක මං හිතන්නේ පැය 6ක්. ඔව් පැය 6ක් තමයි පුළුවන්. පැය 6ක කාලයක් පුළුවන්. ඇත්තටම මේකේ හරිම ලස්සනයි මේකේ ලයිට් එක පත් වෙන හින්දා මේක ඕෆ් කරගන්න තියෙන්නේ. මේක මෙහෙම උපුවාම මේ දුම එන එක නතර වෙලා ලයිට් එක ඔන් වෙලා තියෙනවා. ලයිට් එකත් ඕෆ් කරගන්න නම් මේක ආයෙ පරක්කු බන්න ඕනේ. අන්න දැන් ඕෆ් වුණා. ආයෙ පරක්කු වූ ගමන් දුම එන්න පටන් ගන්නවා. එන ඇති. ඇත්තටම මේ ඉන්නේ වතුර තමයි. මෙහෙම ටිකක් වෙලා අල්ලන් හිටියාම අතට දැනෙනවා වතුර ඇවිත් තියෙන්නේ කියලා. ඔයාලට මේක ගැන මොකද හිතෙන්නේ කියලා පළවෙනි කමෙන්ට් එකක් දාගෙන යන්න. මම මේක ගත්තේ ඩරස් එකේ ඉනිත්‍රි එකෙන්. ඔයාලට පුළුවන් මේක මිලදී ගන්න. මේක මට උනේ රුපියල් 600 ගාණක්. මට හරියටම ගාණ මතක නැහැ. ඔයාලට පුළුවන් ඩරස් එකෙන් මේක මිලදී ගන්න. එහෙනම් අදට මෙච්චරයි. අපි තව වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.